ටික කඩලා ඉවරලා පල්ලෙහාට පස් ගෙනාවා නම් ඔව්. මේ පැත්තෙන් මේ උස අඩු වෙනවා, අර පැත්තෙන් උස. ඔව්, මේ ටික මේ එතන පල්ලෙහාට අපේ ලාල් අයියලාගේ මහ ගෙදරට පාර දැන් වැහිලා ඒ ටික. ඔව් මල්ලි මේ කතා කරන එකත් එක්ක තියෙන්නේ. කානුව. පොඩි තාක්ෂණයක් දාගන්න වෙයි. ඔව්. ඔව්. අක්කා දැන් හොඳයි සන්තෝසයි නේද? ඈ? දැන් මේකට තමයි වැඩි ආලෝකයක් ආවේ ගෙදරට. ගෙදර එළියයි මං ඔය ෆොටෝ වල එහෙම දකිනවා. ඈ? නේද? ඔව්. ඊළඟ පරම්පරාවට හොඳයි. දැන් මේවා හදාගත්තා ඒක ටුවරිසම් කරන්නත් බැරි අය නේද? ඊළඟ එක වතුර. වතුරත් ආවා නම් ඔන්න. විල්සන් අයියා ලොකු පරිත්‍යාගයක් කරලා තියෙනවා හැබැයි. වතුරත් හරියයි, වතුර නම් ඉතින් අවුරුදු දෙකක් තුනක් යයි අක්කා. ලොකු ව්‍යාපෘතියක් තව ගැප් එක පොඩ්ඩක් අඩු කරගෙන තාක්ෂණ නිලධාරීන් භාවිතා කරලා නේද? ඔන්න නන්දලත් එනවා. එතන ටික තමයි පොඩි ගැටලුවක් තියෙන්නේ. ඒ නිසා ඉතින් හොඳයි අපි සුබ ප්‍රාර්ථනා කරා. ඇත්තටම වීඩියෝ එක මං දාන්න. අම්මට තාත්තට සුබ ප්‍රාර්ථනා කරා නේද? දේශයට හොඳ පුරවැසියෝ, ලෝකයට හොඳ පුරවැසියෝ බිහි කරපු හින්දා මේ ගුණය කියන එක. සිරිමල් පල්ලෙහා පැත්තේ තව වැඩ ටිකක් තියෙනවා නේ. පොඩි වැඩ ටිකක් එනවා නේද? පොඩි බැමි කෑල්ලක් එහෙම ඉල්ලනවා වගේ. ඔව්. හ්ම්. අර කතා කරනවා මං හිතන්නේ මල්ලිත් එක්ක කතා කරලා විස්තරයක් කියයි. ජය වේවා. ඔව්.